ආයුබෝවන් ඔයාලා සියලුම දෙනාට ඉතා හොඳ තත්ත්වයේ පවතින Toyota Town S van රථයක් පිළිබඳ විස්තර අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එන්නේ. මේ වෑන් රථය තමයි 56 කාණ්ඩයේ CR27 මාදිලියට අයත් ඉතා හොඳ තත්ත්වයේ පවතින විහාරස්ථානයක පාවිච්චි කරන මෙම වෑන් රථය. මේ වන විට මෙම වෑන් රථය තුන්වන හිමිකරු තමයි පාවිච්චි කරන්නේ. ඉතා හොඳින් නඩත්තු කරගෙන යන වෑන් රථයක්. මෙම වෑන් රථයේ ඔරිජිනල් ෆුල් සීට් වලින් සමන්විතයි වගේම ෆුල් ලයිට් සෙට් වලින්ද සමන්විතයි. ඒ වගේම මේ වන විට පොම්ප මාරු කර ෆුල් සර්විස් එකක් කරලා තියෙන වෑන් රථයක් වගේම අලුතින් එන්ජින් එක රිපෙයාර් කර ඇති වෑන් රථයක්. ගන්න කෙනෙකුට හදන්න කිසිදු අඩුපාඩුවක් නැහැ. මෙහි බැටරිය සහ ටයරුත් කිසිදු අඩුපාඩුවක් නොමැති බව සඳහන් කළා වගේම ඔරිජිනල් පේන්ට් බොඩි පීලි එන්ජින් කන්ඩිෂන් රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳයි. ඔයිල් අඩුවීම සහ ඔයිල් ලීක් වීම ගියර් බොක්ස් එකේ ගැටලු කිසිවක් නොමැති වෑන් රථයක්. මෙම වෑන් රථයේ AC ත් ඉතා හොඳින් වැඩ කරනවා වගේම ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලිත් නිරවුල් අප්ඩේට් පවතිනවා. මෙහි සම්පූර්ණ වටිනාකම කියන්නේ 33,50,000ක්. 33,50,000ක් සම්පූර්ණ වටිනාකම. වාහනය පරීක්ෂාවෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. ලීසින් දාලා මෙම වෑන් රථය මිලදී ගන්න කැමති කෙනෙකුට ලීසින් පහසුකම් මගින් 20,000,ක් දක්වා ලීසින් පහසුකම් ලබා ගන්නත් පුළුවන්. මෙම වෑන් රථය තියෙන්නේ කුරුණෑගල. කුරුණෑගල තමයි මේ වෑන් රථය තියෙන්නේ. වැඩි විස්තර සඳහා මෙම වෑන් රථයේ හිමි හාමුදුරුවන්ට හැකි ඉක්මනින් දුරකථන ඇමතුමක් ලබා දෙන්න. දුරකථන අංකය 071 836 86 27 071 836 86 27. වාහනය පරීක්ෂාවෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. එහෙනම් වැඩි විස්තර සඳහා හැකි ඉක්මනට හිමිකරුව සම්බන්ධ කරගන්න. අදට මේ වීඩියෝ එක අවසానයි. මෙවැනි වීඩියෝ දිනපතා නැරඹීමට මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වීඩියෝ එක ලයික් එකක් දාන්නත් අමතක කරන්නත් එපා. ඔයාලගේ හදිසි විකුණා ගැනීමට අවශ්‍ය වාහනයක් නම් අපගේ WhatsApp දුරකථන අංකයට සියලු විස්තර යොමු කරන්න. අපි ඔබලාගේ දැන්වීම ඉතාමත් ඉක්මනින් පළ කරලා දෙන්නම්. අපගේ WhatsApp දුරකථන අංකය 070 313 95 19 070 313 95 19. එහෙනම් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා සියලු දෙනාට බොහොම ස්තුතියි. සුබ දවසක්.